ආයිබෝවන් සුබ දවසක් වේවා සියලුම දෙනාට. ඔයාලා සියලු දෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අපි පසුගිය වීඩියෝස් කිහිපයේදීම සාකච්ඡා කරේ චීන භාෂාවේ එදිනෙදා භාවිතා කරන ව්‍යාකරණ කොටස් අපි කොහොමද නිවැරදිව භාවිතා කරන්න ඕන කොහොමද කියලා. ඉතින් මම මේ අදත් ඔයාලට සූදානම් වෙන්නේ චීන භාෂාව තුළ එදිනෙදා භාවිතා වෙන වැදගත් ව්‍යාකරණ කොටස ඔයාලට කොහොමද භාවිතා කරන්න ඕන කියලා දෙන්න. ඉතින් මම අද මගේ පාඩමෙන් ඔයාලට කියලා දෙන්නේ අපි කොහොමද චීන භාෂාව තුළ යම් කිසි දේවල් දෙකක් සංසන්දනය කරන්නේ කොහොමද කියලා. හොඳයි. අපි ඒ සඳහා චීන භාෂාවෙන් වචනයක් භාවිතා කරනවා මෙන්න මේ වචනය. මේක තමයි be කියන වචනය. be. ඉතින් මම මේක වෙනදා වගේ පින්යන් වලට දීලා පෙන්නන්නම්. එතකොට ඔයාලට මේක පිළිබඳව හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් අපි be කියන වචනය අපි third tone එකෙන් තමයි ලියන්නේ. be. මෙන්න මේ වචනේ භාවිතා කරලා තමයි අපි යම් කිසි දේවල් දෙක සංසන්දනය කරන්නේ. ඒ කියන්නේ යම් කිසි පුද්ගලයෝ දෙන්නෙක්, එහෙම නැත්නම් යම් කිසි රටවල් දෙකක්, එහෙම නැත්නම් යම් කිසි පළාත් දෙකක්, ඔය ආකාරයෙන් ඕනම දේවල් දෙකක් මේ be කියන වචනේ භාවිතා කරලා අපිට සංසන්දනය කරන්න පුළුවන්. හොඳයි. අපි දැන් බලමු මේ වචනය අපි කොහොමද චීන භාෂාව තුළ භාවිතා කරන්න ඕන කොහොමද කියලා. අපි ඉස්සෙල්ලම පළවෙනි noun එක ලියනවා. අනිවාර්යෙන් මේකේ noun දෙකක් තමයි අපි සංසන්දනය කරන්න යන්නේ. පළවෙනි noun එක ලියුවා. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම be කියන වචනේ ලියන්න ඕන. be කියන වචනේ ලියන්න ඕන. ඊට පස්සේ අපි ලියනවා දෙවෙනි noun එක. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම මෙතෙන්ට එකතු කරන්න ඕන adjective එකක්. adjective එකක් පමණයි මේ be කියන වචනයත් එක්ක අපි භාවිතා කරන්නේ. ඉතින් මම මේ අද ඔයාලට කියලා දෙන්නේ මේ be කියන වචනය භාවිතා වෙන සරලම අවස්ථාව ගැන විතරයි. චීන භාෂාව තුළ මේ be කියන වචනය අපිට ක්‍රම කිහිපයකටම භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම කලින් ඔයාලට කියලා දුන්නා ඊයන් කියන වචනයක්. ඉතින් ඊයන් කියන වචනයත් සමග මේ be කියන වචනය එක හා සමානයි. ඒක නිසා අපිට be කියන වචනේ නැතුව ඊයන් කියන වචනයත් භාවිතා කරනවා සමහර අවස්ථාවන් වලදී චීන භාෂාව තුළ. නමුත් මම අද ඔයාලට කියලා දෙන්නේ මේ be කියන වචනය යොදා ගන්න සරලම අවස්ථාව ගැන විතරයි. හොඳයි. ඔයාලා මේකෙදි අනිවාර්යයෙන්ම දැනගන්න ඕන දෙයක් තමයි මේ අපි පළවෙනි noun එක ලියනකොට ඔයාලා දැනගන්න ඕන ඒක තමයි වඩා වැඩි noun එක. එහෙම නැත්නම් හොඳම noun එක තමයි පළවෙනියට අපි ලියන්නේ. උදාහරණයක් විදිහට අපි මෙහෙම කියනවනේ මට වැඩිය අයියා උසයි. මට වැඩිය අයියා උසයි. ඉතින් ඔය වාක්‍ය තුල අයියා තමයි උසම එක්කෙනා. අන්න ඒක නිසා අපි අයියා කියන වචනේ තමයි වාක්‍යයේ මුලට ගන්න. එහෙම නැත්නම් පළවෙනි noun එක විදිහට ගන්න. හොඳයි අපි තවත් උදාහරණයක් බලමුකෝ. ඔයාලට කියන්න පුළුවන් ලංකාවට වැඩිය චීනය ලොකුයි. ලංකාවට වඩා චීනය ලොකුයි. ඉතින් ඔය අවස්ථාවේදී ලොකුම එහෙම නැත්නම් වඩා විශාලම noun එක වෙන්නේ චීනය කියන noun එක. ඉතින් අපි මේ අවස්ථාවේදී ගන්නෙ චීනය කියන noun එක තමයි පළවෙනි noun එක විදිහට ගන්නෙ. ඔන්නෝම තමයි අපි පළවෙනි noun එක අපි තෝරගන්න ඕන. හරි. දැන් අපි බලමු කොහොමද මේ be කියන වචනේ යොදලා අපි වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. මම කලින් කිව්ව වාක්‍යෙම මේ සූත්‍රයට දාලා ඔයාලට ලියලා පෙන්නන්නම්. මම මෙන්න මෙහෙම කියනවා. මම කියනවා මට වැඩිය අයියා උසයි. මට වැඩිය අයියා උසයි. ඉතින් අපි ඉස්සෙල්ලම මෙතන පළවෙනි noun එක විදියට අපි ගන්නවා ගග කියලා. ගග කියන්නේ අයියට. ඊට පස්සේ be කියන වචනේ ලියනවා. ඊට පස්සේ දෙවෙනි noun එක විදියට මම කියන එක ගන්නවා. මම කියන එක චීන භාෂාවෙන් කියන්නේ go කියලා. අපි adjective එක විදියට ඊට පස්සේ ගන්නෙ gao කියන වචනේ. gao කියන්නේ උසයි කියන adjective එක. ගගබි ගෝගාව මට වැඩිය අයියා උසයි. මට වැඩිය අයියා උසයි. ඒ අයියා උස නිසා අයියා කියන noun එක තමයි අපි පළවෙනියට
භාවිතා කරන්නේ. හොඳයි දැන් අපි බලමු අපි කොහොමද මේක පින්නෙන් වලින් ලියන්නේ කියලා. ඉතින් ඔයාලා දැන් දන්නවා ग කියන වචනේ පින්නෙන් එක වෙන්නේ පළවෙනි ටෝන් එක. ग ඊට පස්සේ ලියන්න ඕන B කියන වචනය B කියන වචනේ ටෝන් එක වෙන්නේ third ටෝන් එක. ඊට පස්සේ O කියන වචනේ ලියනවා O කියන වචනේ ටෝන් එක වෙන්නේ third ටෝන් එක. ඊට පස්සේ ගාවෝ කියන වචනේ ලියනවා. ඉතින් ගාවෝ කියන වචනේ තේරුම තමයි උසයි කියන තේරුම. ගාවෝ කියන වචනේ ටෝන් එක වෙන්නේ පළවෙනි ටෝන් එක. ग B O ගාවෝ මට වැඩිය අයියා උසයි. මට වැඩිය අයියා උසයි. අපි පළවෙනි noun එක විදිහට ग කියන වචනේ ගත්තා. ඊට පස්සේ B කියන වචනේ ගත්තා. ඊට පස්සේ දෙවෙනි noun එක විදිහට O කියන වචනේ ගත්තා. ඊට පස්සේ adjective එක විදිහට අපි ගාවෝ කියන වචනය ගත්තා. ඔන්නෝම තමයි ලියන්න ඕන. ग B O ගාවෝ. වෙනද වගේම මතක් කරනවා ඔයාලා දැනටම චීන භාෂාව ඉගෙන ගන්නවා නම් එහෙම නැත්නම් ඔයාලට චීන භාෂාව ඉගෙන ගන්න උනන්දුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න. ඒ වගේම තමයි ඔයාලා දැනටම HSK විභාග ලියන්න සූදානම් වෙලා ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයාලා HSK විභාග දැනටම කරගෙන යනවා නම් ඔයාලට පුළුවන් මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න. මම මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න ඕන දුරකථන අංකය පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ නම්බරේට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දාලා වැඩිදුර විස්තර දැනගන්න. ඔයාලා මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙනවා නම් ඔයාලට මූලික ගෙවීමක් මම ආයෙ කරන්නේ නැහැ. මම කෝස් එක මැදදී ඔයාලගෙන් අහනවා මම කියන දේවල් ඔයාලට තේරෙනවද? ඔයාලට මාත් එක්ක කෝස් එක කරන් යන්න පුළුවන්ද කියලා. ඔයාලට හිතුනොත් මාත් එක්ක කෝස් එක කරන් යන්න පුළුවන් කියලා දිගටම ඔයාලට පුළුවන් සල්ලි ගෙවන්න. නැත්නම් ඔයාලට කෝස් එකෙන් අයින් වෙන්න පුළුවන්. මම ඔයාලගෙන් කිසිම මුදලක් අය කරන්නේ නැහැ. හොඳයි. දැන් අපි බලමු ඊළඟට තවත් වාක්‍යයක් කොහොමද ලියන්නේ කියලා. අපි බලමු තවත් වාක්‍යයක් ලියන විදිය. ඔයාලට කියන්න ඕන මෙන්න මේ වගේ වාක්‍යයක්. ඔයාලට කියන්න ඕන නෑ මම අර කලින් කිව්ව වාක්‍යෙම මම මේකට ගන්නම්. මම කියනවා ලංකාවට වැඩිය චීනෙ ලොකුයි. ලංකාවට වැඩිය චීනෙ ලොකුයි. ඉතින් චීනය කියන එක තමයි මේකේ පළවෙනි මේ noun එක විදිහට එන්න ඕන. ඒක නිසා මම කියනවා චොන්කුවෝ කියලා. චොන්කුවෝ කියන්නේ චීනෙට. චොන්කුවෝ ඊට පස්සේ B කියන වචනේ ලියනවා. ඊට පස්සේ ලියනවා ශ්‍රී ලංකා කියලා. ශ්‍රී ලංකා. ශ්‍රී ලංකා කියන්නේ ශ්‍රී ලංකාවට. චොන්කුවෝ B ශ්‍රී ලංකා තා කියන්නේ විශාලයි කියන එක. ඔන්නෝම තමයි ලංකාවට වැඩිය චීනය විශාලයි කියලා අපි කියන්නේ. චොන්කුවෝ B ශ්‍රී ලංකා තා. චොන්කුවෝ B ශ්‍රී ලංකා තා. හොඳයි දැන් අපි බලමු මේක පින්නෙන් වලින් ලියන්නේ කොහොමද කියලා. ඉතින් චොන් කියන වචනේ ටෝන් එක විදිහට අපි භාවිතා කරන්නේ පළවෙනි ටෝන් එක. ඊට පස්සේ ගුවෝ කියන වචනේ ටෝන් එක විදිහට අපි සෙකන්ඩ් ටෝන් එක තමයි භාවිතා කරන්නේ. චොන් ඊට පස්සේ අපි ලියන්න ඕන B කියන වචනය. B කියන වචනේ ටෝන් එක වෙන්නේ third ටෝන් එක. ඊට පස්සේ ලියන්න ඕන ශ්‍රී ලංකා කියලා. ශ්‍රී ලංකා කියන්නේ ශ්‍රී ලංකාවට. ඉතින් C කියන වචනේ ටෝන් එක විදිහට අපි භාවිතා කරන්නේ first ටෝන් එක. ඊට පස්සේ lee කියන වචනේ ලියන්න ඕන. lee කියන වචනේ ටෝන් එක විදිහට අපි third ටෝන් එක භාවිතා කරනවා. ඊට පස්සේ ලං කියන වචනේ ලියනවා. ලං කියන වචනේ ටෝන් එක වෙන්නේ second ටෝන් එක. ඊට පස්සේ කා කියන වචනේ ලියන්න ඕන. කා කියන වචනේ ටෝන් එක වෙන්නේ third ටෝන් එක. ඊට පස්සේ අපි adjective එක විදිහට තා කියන වචනේ ලියනවා. ඉතින් තා කියන වචනේ තේරුම වෙන්නේ විශාලයි කියන එක. ඉතින් මේක ටෝන් එක විදිහට අපි fourth ටෝන් එක තමයි භාවිතා කරන්නේ. ඔන්නෝම තමයි ලියන්න ඕන. චොන්කුවෝ B ශ්‍රී ලංකා තා. චොන්කුවෝ B ශ්‍රී ලංකා තා. ලංකාවට වැඩිය චීනෙ විශාලයි. ඉතින් මම ඔයාලට කිව්වා මම අද ඔයාලට කියලා දෙන්නේ මේ B කියන වචනය භාවිතා කරන්න පුළුවන් සරලම අවස්ථාව ගැන විතරයි කියලා. ඉතින් මේ B කියන වචනය තවත් ක්‍රම කිහිපයකටම භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම ඒ පිළිබඳවත් ඔයාලට ඉදිරියේදී වීඩියෝස් ගෙන එන්නම්. ඉතින්
අද පාඩමේ ඔයාලට මොකක් හරි නොතේරෙන තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඒක ගැන අහන්න. එතකොට මට පුළුවන් ඔයාලට පිළිතුරු දෙන්න. ඒ වගේම තමයි ඔයාලා මගේ channel එකට අලුත් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක on කරගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ යාළුවෝ ඉන්නව නම් චීන භාෂාව ඉගෙන ගන්න සහ චීන භාෂාව පිළිබඳ උනන්දුවක් තියෙන යාළුවන් අනිවාර්යයෙන්ම මේ වීඩියෝස් ඔවුන්ට share කරන්න. මම ලබන සතියේ ඉරිදා දිනේදී අනිවාර්යයෙන්ම තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඔයාලව මුණ ගැහෙන්න එනවා. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම ජය වේවා.